Hi guys, welcome back to my YouTube channel. So අද මං ඔයාලට ගෙනාලා තියෙන මගේ නුවරඑළිය ට්‍රිප් එකේ ව්ලොග් එක. So මං හිතනවා ඔයගොල්ලෝ මගේ ව්ලොග් එක එන්ජොයි කරයි කියලා. Keep watching. අපි කොළඹ ස්ටේෂන් එකෙන් නැගලා ඊට පස්සේ කොළඹ ටු බදුල්ල ට්‍රේන් එකට නැග්ගා. ඒකේ තමයි අපි නුවරඑළියට ගියේ. අපි නානුඔය ඊස්ට් ස්ටේෂන් එකෙන් ඊට පස්සේ බැහැලා අපි බංගලෝ එකට ගියා. අපි බංගලෝ එක තිබ්බ තැනත් හරිම ලස්සනයි. ඒ වීව් එකත් මාරම ලස්සනයි. 10 out of 10. ඒකේ clean and very comfortable service එකත් මාරම හොඳයි. So අපි මේ දවස් ටිකේම නැවතිලා ඉඳී නුවරඑළියේ මේ බංගලෝ එකේ. Firstly අපි ගියේ හෝටන් ප්ලේන්ස් වලට. මේ තමයි මගේ එදා අවුට්ෆිට් එක. අපි හෝටන් ප්ලේන්ස් වලට යන්න හිටියේ උදේ. හැබැයි අපිට යන්න පරක්කු වුණා. අපි ගියේ ටිකක් දවල් වෙලා. හැබැයි දවල් වීව් එකත් මාරම ලස්සනයි. අපි ටුවර්ඩ්ස් එන්ඩ් එකට යනකන් අපි ගියේ නැහැ. අපි ගියේ බේකර්ස් ඇල ගාවට යනකන් විතරයි. ඒක මාරම ලස්සන එක්ස්පීරියන්ස් එකක්. මාරම ලස්සනයි. මේ තියෙන අපි හෝටන් ප්ලේන්ස් වලට ගිහිල්ලා ඇවිල්ලා එදා රෑ එහෙම නිදාගත්තා අපි. ඊට පස්සේ දවසේ අපි ගෙදර ආවා. මේ තියෙන්නේ මම එද්දි ඇඳ අවුට්ෆිට් එක. එද්දිත් අපිට හරිම ලස්සන වීව් එකක් හම්බුණා. ඉතින් එහෙම තමයි අපේ ට්‍රිප් එක එන්ඩ් වුණේ.